මාර කට්ටක් කනවා. ඇත්තටම කියනවා නම් ඒක පට්ටම කට්ටක්. මට එපා වෙලා තියෙන්නේ. හේතුව මොකද්ද කියලා කියන්න. ඔයගොල්ලන්ට පේනවද අර ඈතින් පේනවා උඩට හිම වැටිච්ච කන්දක්. ඒ කන්ද මගේ පියවි ඇහැට දකිද්දි පට්ට ලස්සනක් තියෙනවා. ඒ ලස්සන මම හැම වෙලාවකම බලනවා ඡායාරූපයක නගන්න. ඒත් මට මේ ෆෝන් එකෙන් කරන්න බැහැ ඒක. ඒ කන්ද ඇත්තටම ඡායාරූපයක නගන්න තියෙනවා නම් ඒක හරියාකාර ඡායාරූපයක් බවට පත් කරන්න පුළුවන් ඇත්තටම කියනවා නම් හොඳ කැමරාවකින් විතරයි. ඒක මේ වෙලාවේ පේන ලස්සන අනේ මං දන්නේ නෑ, මට ඒක කියන්න විදියක් නෑ. ඕගොල්ලන්ට පේනවත් දන්නේ නෑ මේ වීඩියෝ එකෙන්වත්. සමහරක් වෙලාවට ඒ වීඩියෝ එකෙන් ඒ ගතිය නැතුව ඇති මට පියවි ඇහැට දකින ගතිය. මොකද වටේ පිටේ ලයිට් කණු වල ලයිට් පත්තු වෙද්දි මේකේ කැමරා එක ඩිටෙක්ට් වෙනවා ඒක. එතකොට අර කන්දට ඉර එළිය එහා පැත්තෙන් වැටිච්ච ගතියයි ඒ කන්ද මට පේන ගතියයි නැහැ මේ ෆෝන් එකට. ඇත්තටම කියනවා නම් සමා වෙන්න ඒකට. මං මාර විදියට කට්ටක් කෑවේ. ඔන්න ඔය කන්ද ඔයගොල්ලන්ට ඡායාරූප කරලා ඉවරලා පෙන්නන්න විතරක් නෙමෙයි මට ඒක මගේ ඡායාරූප ගොනුවට ඇතුළත් කරන්න. ඉක්මනටම ගන්න ඕන කැමරා එකක්. මොකටවත් නෙමෙයි. මම දකින ලස්සන ඡායාරූපයෙන් නගලා මට කනෙක්ෂන් එකක් හදන්න. ගිහින් එන්නම්. ෆලෝ කරලා නැත්තම් ෆලෝ කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න අමතක කරන්න එපා. තව කෙනෙක්ට බලන්න ෂෙයා කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ජය වේවා කට්ටියට. ජය වේවා. සුබ රාත්‍රියක්.